Welcome to Epals channel. eBay using links. ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ links කොහොමද enter ඇතුළත් කරන්නේ? එතකොට මොනවද මේ ඇතුළත් කරන්න පුළුවන් links? එතකොට ගොඩක් විදිහට එනවා weebly එකේ අපි හදලා දැම්මත් links එන අවස්ථා එනවා. එතකොට එනවා මේ වැඩ කරන්න නැති links තියෙන වයින් කරන්න කියලා ඔයගොල්ලෝ task එකේම එනවා. ඉතින් ඒ වෙලාව අහන ගොඩාක් ලොකු ප්‍රශ්නයක් තමයි මේ කොහොමද මේ ලින්ක්ස් යන්නේ මොකද්ද මේ ලින්ක්ස් එතකොට ගොඩාක් වෙලාවට ඔකේ තියෙන ඉමේජස් වල තියෙන ලින්ක්ස් තින් එක මම ගොඩාක් කියලා දීලා තියෙනවා මෙටා ඉන්ෆෝ මෙටා ටැග්ස් තියෙන ඒවා ටික අයින් කරනම් හරි හැබැයි අපිට eBay එකෙන්ම තියෙනවා eBay එකේ policy එකකුත් තියෙනවා මේ ලින්ක්ස් ඇතුළත් කරන්න පුළුවන් මොනවද මේ ලින්ක්ස් ඇතුළත් කරන්න පුළුවන් ඒක ඇතුළත් කරන විදිහත් තියෙනවා ඉතින් ඒ ටික මම මේකෙන් කියලා දෙන්නම් eBay policy එකට අනුවම එතකොට ඔයගලන්ට පුළුවන් මේ තියෙන ලින්ක්ස් වලින්ම මේව කරගන්න මොකද මෙතන තියෙන වැදගත්ම දේ තමයි මමත් කරන දෙයක් ඒක ඔයාගේ existing listing එකක් ඇතුළට customer කෙනෙක් එනවා නම් title එක බලලා ඊට පස්සේ ඒකට කැමති වෙලා ඇවිල්ලා ඒක බලනකොට අපිට පුළුවන් ඒ හා සමගාමී items තියෙනවා නම් ඒවල links දාන්න පුළුවන් මෙන්න මෙතන description body එකේ. අන්න ඒක තමයි ගොඩාක්ම effective දෙයක්. ඉතින් දැනට කරන කට්ටිය මේ මොනවාද දැනට හොඳට sale එකක් තියෙන කට්ටියට උනත් මේක enter කරලා ඇතුළත් කරලා තව sale එක වැඩි කරගන්න පුළුවන්. එතකොට මේකද අනිවාර්යෙන් clickable link එකක් විදිහට eBay එකෙන් recognize කරලා eBay එක ඇතුළෙම එකක් නිසා eBay එකෙන් අපිට දෙනවා එන කෙනාට තව link එකක් ඇතුළට ගිහලා තව item එකක් බලන්න. right මම මේක පැහැදිලි කරන්න. right links are useful. අනිවාර්යයෙන්ම links කියන්නේ කොහොම වැදගත් දෙයක්. right මේක හරියටම කරන්න ඕන මේකේ තියෙන rules මොනවද කියලා ඉගෙන ගන්න. අපි හැමදේම කරන්න කියලා rule එක මොකක්ද කියලා දැනගමු. එතකොට ඊට පස්සේ පුළුවන් කරන්න. දැන් අපි ලංකාවේ ගොඩක් කට්ටියලා තියෙන කරන අයට rule එක දන්නේ නැහැ. rule එක තියෙනවද කියලා දන්නේ නැහැ. උනාට පස්සේ තමයි rule එක හොයන්නේ. ඒකත් හොයාගන්න බෑ. ආයි ඒකම වැරද්ද කරනවා. right ඒක නිසා rule එක ඉගෙන ගමු මොකද්ද තියෙන්නේ කියලා. right no third party websites images hosting or another retailer මම මෙතන කියලා තියෙන්නේ තුන්වෙනි පාර්ශ්ව වෙබ්සයිට් එකක්. එතකොට AliExpress එකෙන් image එකක් ගන්න ඕන AliExpress එකෙන් description එකක් ගන්න ඕන ඒක ගෙඩි පෙටින් copy කරන්න බෑ. මම දැක්ක ගොඩාක් වීඩියෝස් තියෙනවා මේ ළඟදී දාලා තියෙනවා ඒවල ගෙඩි පිටින්ම copy කරන්න කියනවා. ඒක වැරදි. එහෙම කරන්න බෑ. ඒක දැන් ගොඩක් කටිය නෑ එහෙම කරලා මොකොත් උන්නේ නැහැ කියලා. අනිවාර්යෙන් ඒක මේ notify වෙනවා. එතකොට ඒක අයින් වෙනවා. ඉතින් එහෙම කරන්න එපා. ගෙඩි පිටින් copy කරන්න එපා. weebly වගේ format එක හදලා දාන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ දාද්දි තියෙනවා එක එක මේ අපිට තියෙන මේ රාමු තියෙනවා. ඒ රාමු විදිහට අපි කරන්න ඕන. ඉතින් හැම මේ විදිහටම මේ හැම කෙනෙක්ම කරන විදිහට කරන්න යන්න එපා. පොඩ්ඩක් හිතන්න. දැන් graphic design කෙනෙක් නම් දන්නවා image එක meta info meta tag කියන්නේ මොනවද කියලා. එතකොට HTML codes තියෙනවා කියලා දන්නවා. ඉතින් ගොඩාක් දේවල් තියෙනවා මේකේ. ඉතින් ඒවත් හිතන්න. dropshipping කියන දේ මේ එකwideකින් අරගෙන තවත් එකට දෙනවා වගේ දෙයක් නෙමෙයි හැමදාම කියන්නේ ඒකයි. right ඊට පස්සේ image කියන එකත් හරි another retailer කියලා mean කරේ ඔය මේ Ali එකේ හරි DH ගෙටර ඔක ආ කරන තැනකින් ඕක copy වෙනවා. ඉතින් direct shipping කරන කෙනා නම් ගොඩාක්ම ඉතින් මම කියලා තියෙන්නේ ඔයාම ෆොටෝ එකක් අරන් දාන්න. එතකොට links මොකුත් වෙන්නේ නැහැ. ඒතර ඔයාම එකක් create කරොත් මොකුත් links යන්නේ නැහැ. right එතකොට ඒක ඔළුවේ තියාගන්න තුන්වෙනි පාර්ශවය එකයි. ඒක ඔළුවේ තියාගෙන එතකොට අනිත් ඒවා අමතක කරත් තුන්වෙනි පාර්ශවයේ වෙබ්සයිට් එක තියෙන එකක් ඔයාලට ගිනි පිටින් copy කරන්න බෑ කියන එක ඔළුවේ තියාගන්න. එතකොට මේකට හොඳම උදාහරණයක් වෙයි. right ඊට පස්සේ you cannot hide links මේක අපේ කට්ටිය ගොඩක් කරන දෙයක්. hide links වලට තර keywords හරි keywords මම මේක බෙදා ගන්නම්. කුරුල්ලොත් කෑ ගන්න හැනවා මොකද දැන් තියෙන තත්ත්වය අනුව කුරුල්ලොත් ළඟ ළඟටම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ගැන මේ බාධාවක් කරගන්න එපා. ඉතින් links hide කරන්නේ ගොඩක් කට්ටිය කියනවා keywords එහෙම අපිට කියලා දීලා තියෙනවනේ මම දන්නේ මම ආයතනෙ මොකද්ද කියන්නේ නැහැ. එතන කියලා දීලා දෙනවා description එකේ keywords හංගන්න කියලා. එතකොට මේවා rate වෙනවා කියලා. මම දන්නේ මොකද්ද ඒකට තියෙන practical logic එක මොකද්ද කියලා. හරි ඒක හංගලා මේව කරනවා හැබැයි links හංගන්න බෑ eBay එකේ ඔය ඔක්කොම මේ recognize වෙනවා මේකම බලනවා ඒ බලලා තමයි කරන්නේ ඉතින් links හැංගුවා කියන්නේ link එක ඔබ ළඟ තියෙනවනේ වැඩ කරන එක account එක suspend කරනවා මේවට warnings එන්නෙත් නැහැ ඒක නිසා බොහොම පරිස්සමෙන් කරන්න hide කරන්න එපා hide කරනවා කියන්නේ ඒක මේ white color වලින් ඒක මේ color එක දාන එක hide කරනවා කියන්නේ ඒ වගේම කරන්න යන්න එපා මේක මේ හරි process එකකට කරන්න ඉතින් වැරදි process කරන්න කියන්නේ මේ පිළිබඳව දන්නේ නැති කට්ටිය මේ පිළිබඳව හරි විදිහට තේරුම් අරගෙන නැති කට්ටිය. ඒක බෙදා හරිනවා කියන දැනුම තව කෙනෙක්ට වෙන්නේ ඒක. ඊට පස්සේ එකකින් බහණ්ඩය විකුණුවාට පස්සේ විකුණුන කෙනා හිතනවා right මම දැන් හොඳ සෙලර් කෙනෙක් කියලා. මේව කරලා නෙමෙයි සෙලර්ස්ලා වෙන්නේ. මේව කරලා නෙමෙයි හරි විදිහට හැදෙන්නේ. right හරි ඊට පස්සේ outside eBay prohibited. මේකේ eBay එකකින් එළියේ තියෙන වෙන වෙබ්සයිට් වල ලින්ක් ඒ කියන්නේ ඔයා වෙන වෙබ් එකක් හදලා හරි මේකට දාන්න බෑ eBay එකෙන් එළියට යනවනේ. ඒකේ බෑ eBay එක ඇතුලේ තමයි මේක අපි කරන දේ කරන්න වෙන්නේ. right එතකොට prohibited කරලා තියෙනවා non eBay related links මම අර කෙනෙක් කියපු එකයි eBay එකට ඇතුළත් කරගන්න නැති links ඒව ටික ඔක්කොම අයින් කරන්න කියන්නේ දාන්නත් එපා ඒව කරන්න බෑ
right. Email addresses ඕකේ දාන්න බෑ නිකන් හරි දැම්මොත් අර කලින් කිව්වා වගේ warnings උත් නැහැ ඒ account එක suspend වෙනවා එතකොට අහන්න එපා ගොඩක් කට්ටිය අහනවා ඒ කියන්නේ ප්‍රශ්නේ වුණාට පස්සේ ගොඩක් කට්ටිය අහනවා මේ දේ උනේ ඇයි කියලාත් අහන කට්ටිය ඉන්නවා ඉතින් වැරද්ද කළාත් අහනවා ඇයි උනේ කියලා ඉතින් මම කියන්නේ email එකේ කියවන්න කියලා තමයි email එකේ තියෙනවා එතකොට ආයි අහනවා ආයි මේක ගොඩ දාගන්න බැයිද කියලා. ඉතින් වැරද්ද කරොත් ඒක ආයි ගොඩ දාගන්න බෑ. ඉතින් වැරද්ද දැනගෙන වැරද්ද කරන්නත් නොදැන වැරද්ද කරත් එකයි දැනගෙන වැරද්ද කරත් එකයි. right social media links මේකත් කරන්න යන්න එපා social media links නම් කොහොමටත් දාන්න යන්න එපා මොකද ඒකට ලොකු වෙනම policy එකක් තියෙනවා ඒව දාන්න ගියොත් වාට වෙන්නේ account එක ඉක්මනටම නැති කරගන්න වෙන එක තමයි ඒව මුකුත් දාන්න යන්න එපා customer කෙනෙක්ට උනත් දාන්න යන්න එපා message එකක් through දාත් දාන්න යන්න එපා මගේ social media මේකයි මගේ Facebook account එක මේකයි Instagram එක එකයි ඒව මුකුත් දාන්න එපා වා පුලාන් තරම් මේව ටික අයින් කරලා අවශ්‍ය වුණ links ඒක ඇතුලේ තියෙන links දාගන්න right එතකොට link policy එකේම මම කියන්න මොනවද කරන්න පුළුවන් කියලා මේ link policy එක කියන්නේ to protect our members listing of products cannot contain links that direct customers to a site other than eBay even if the link is not clickable මේකේ බොහොම වැදගත් දෙයක් කියන්නේ members ලා ආරක්ෂා කරන්න කියලා මොකට ඇතුළත් කරන්න බෑ links කෙලින්ම direct customer කෙනෙක්ව යන්න eBay එක නැතුව eBay එක නැතුව තැනකට එකට යන්න බෑ ඊට අමතරව කියනවා ඒ links click කරගන්න උනේත් නැහැ click නොවි තිබ්බත් ඔයාගේකට account එක suspend වෙන තැනක තමයි කියන්නේ. ඒ කියන්නේ links clickable වෙන්නම අවශ්‍ය නැහැ. click කරන්න බැරි වුණත් මේක අයින් වෙනවා. Right. While these are some exceptions, listing or this or item description can't contain links that direct customers to any other site. රකම තමයි කියන්නේ. What is the policy? We don't allow store names to be web addresses. ඔයාගේ store name එක web address එකක් විදිහට දාන්න බෑ. ඒගොල්ලෝ example දීලා තියෙනවා .com .net .org .edu ඒව දාන්න බෑ. මම හිතන්නේ ඒක හදනකොටම දාන්න දෙන්නේ නැහැ. ඉතින් මේගොල්ලෝ මෙතන කියලා දීලා තිනවා ඇයි එහෙම කරන්නත් බැරි කියලා. Right. Videos can't violate any eBay policy. මේකේ videos upload කරන්න පුළුවන්. මම කියන්නේ වෙනම මේ වීඩියෝ එකක් කරන වීඩියෝ සම්බන්ධයෙන් videos upload කරන්න පුළුවන්. හැබැයි එකම දේ මේවල adult content තියන්න බෑ. ඔයාලට වෙනම direct කරලා YouTube channel එක දාලා මේව කරන්න පුළුවන්. ඒකෙන් මම වෙනම එකක් කරන්න එක ගොඩක් useful වෙයි. ඉතින් ඒක නිසා මම මෙතන එක වැඩි මේව කරන්න යන්නේ නැහැ. ඒකෙදිත් අර adult content නැතුව ඔයාලට හරියට මේව කරන්න පුළුවන්. ඉතින් easily අපිට AliExpress එකෙන් වීඩියෝ එකක් අරගෙන ඒකේ review එකක් දාන්න පුළුවන්. මම ඉගෙන වෙන වීඩියෝ එකක් පස්සේ කරන්න. right ඊට පස්සේ links in a description are only allowed for the following. ඒ කියන්නේ description එක අපිට දාන්න පුළුවන් ඒවා මෙන්න මේ ටික තමයි වැදගත් වෙන්නේ. right other eBay pages අනිත් eBay pages වලට යන link eBay messages වලට වඩා direct කරන්න පුළුවන් නම් other eBay items මම ගොඩක්ම දාලා තියෙන්නේ මෙන්න මේ other eBay items ගැන links මම දාලා තියෙනවා. example එකකට ගත්තොත් මම කරන knife එක මම ගොඩක් knife විකුණන කෙනෙක්. knife එකක් ගත්තොත් knife වල මේ හා සමාන තව knife එක කියන්නේ මම සාමාන්‍යයෙන් දාන්නේ පොඩි knife එකක් fix item එකකට දාලා ලොකු knife එකක් දානවා මේ link එකක් දානවා මෙන්න මේ item එකත් බලන්න කියලා. ඒකට අනිවාර්යෙන් ක්ලික් වෙනවා. එතකොට මෙතනින් අපි අර කියනවා වගේ එක ගලින් කුරුල්ලෝ දෙන්නෙක් වගේ තමයි. කස්ටමර් කෙනෙක් පුලාන් තරම් හොඳ ටයිටල් එකක් හදාගෙන හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් හදලා ඉමේජ් එකක් දාලා ඇතුළට ගෙන්න ගන්නවා. එයාව පොළඹවන තව අයිටම් එකකට යන්න. එතනින්ම දානවා මේක මේ අයිටම් එකට ක්ලික් කරොත් ඔයාලට තමයි පෙන්න ගන්න පුළුවන්. ඉතින් එකක් නෙමෙයි සාමාන්‍යයෙන් 5ක් විතර දාන වැඩිපුර දාන්න යන්න එපා. 10ක් 15ක් දාන්න යන්න එපා මේ වෙනවා. ඉතින් ඔයාලට ඉමේජ් එකත් එක්කම දාන්න පුළුවන් එතන. weebly-කින් image එක හදාගත්ත image එක add කරා යටින් දැම්ම link එක මෙන්න මේක තියෙනවා මේක බලන්න කියලා. අනිවාර්යෙන් image එක දාන්න. එතකොට මේක දාන්නත් ඕන ඔයාගේ main description එකේ ඔයාගේ product එකට මේ අර මොනවාද damage එකක් නොවන විදිහට. එතකොට ඒක යා කතන්දරයක් කියවගෙන ගිහලා පල්ලෙහාට යනකොට තමයි මේක දාලා තියෙනවා මෙන්න මේ හා සමාන තව items තියෙනවා කියලා. ඉතින් ඒ දාන items වලට සමාන items දාන්න මොකද නැත්තම් knife එකක් අස්සේ adult item එකක් දාන්න යන්න එපා කොහොමඩක් ගැලපෙන්නේ නැහැ. right එතකොට මේ අනිත් දේ තමයි ඒ දාන item එක දැන් customer click කරනවා නම් click කරන දානවා එතනින් උඩිනුත් ලියන්න. නිකම්ම image එක දාන්න යන්න එපා. මේ හා සමාන item එකක් තියෙනවා. මෙන්න මේකේ හොඳ offer එකක් මේ දවස්වල තියෙනවා කියලා බලන්න. එහෙම click එකක් දාන්න. එතකොට මේකේ තව offers මොනවා හරි තියෙනවා නම් මේකට සර් කැමති නම් මේකත් එක ගන්නව නම් මට කතා කරන්න මම මේකට offer එකක් දෙන්නම් කියලා අන්න ඒ වගේ පොළඹවන්න. මේකේ තමයි කියන්නේ අර නැති sales ඇති කරනවා කියලා. මම එකයි හැමදාම කියන්නේ අපි traditional විදිහට item එකක් දාලා sell වෙනකම් බලන් ඉන්න එපා. මේ වගේ දේවලුත් items වලට sale එක ඇති කරගන්න පුළුවන්. right එතකොට මෙතන focus කරන්න ඕන මට මෙන්න මෙතන අද eBay items කියන එක මොකද මට තියෙන experience එකෙන් මම sales අරගෙන තියෙන මෙතනින්. ඉතින්
ඕගොල්ලෝ ගොඩක් හිතයි ඉතින් මෙච්චර කල් ගියයි මේක කියන්න කියලා. ඉතින් තව දේවල් තියෙනවා ඉස්සරහට කියන්න. ඉතින් ඒවා හරියන කාලවලට තමයි ඒවා දෙන්න අවශ්‍ය වෙන්නේ. ඔක්කොම එකට දාගෙන කරොත් කරන්න වෙන්නේ නැහැ. ඉතින් මට තියෙන අනිත් දේ තමයි මම මෙන්ෂන් කරන්න ඕන. ගොඩක් කට්ටිය කතා කරලා අහනවා channel එක බලනවා මේ මට කියන්න පුළුවන්ද මොනවද විකිරණ අයිටම්ස් ටිකක් දෙන්න පුළුවන්ද? විකිරණ අයිටම්ස් හොයාගන්නේ මොකද? ඉතින් කොහොමද? ඉතින් හොඳම එක්සැම්පල් එක තමයි ගොඩක් කට්ටිය ඉන්නවා වීඩියෝස් විතරක් බලලා සෙල් කරන කට්ටිය. ඉතින් මම කියන්නේ එක වීඩියෝ එකක් බලලා දෙකක් බලලා 10ක් බලලා වැඩක් නැහැ. මේකේ තියෙන ඔක්කොම වීඩියෝස් ටික බලලා සාරාංශ කරගන්න. සාරාංශ කරගෙන බලන්න මොනවද මිස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම නම් හිතන්නේ මිස් වෙන දෙයක් තියෙනවා කියලා. ගොඩක් දේවල් අවශ්‍ය කරන හැම ඉන්ෆෝමේෂන් එකක්ම තියෙනවා. ඔයාට දැනට සාර්ථකව සේල් එකක් හදාගන්න පුළුවන්. ඕන තරම් විදි තියෙනවා. ඉතින් ඒ ටික හරියට ෆලෝ කරගත්තොත් ඔයාට හොඳ සේල් එකක් හදාන්න මේක දිගටම කරගෙන යන්න පුළුවන්. රයිට්. එතකොට මෙතනින් අර තියෙන ටික මම මෙතන මෙන්ෂන් කරන්න නිසා මේක විතරයි කියුවා. අනිත් ඉන්ෆෝමේෂන් ටිකත් ඔයා බලන්න ඔයාගේ පොලිසි වලට ගිහිල්ලා. ඉතින් මෙතන අන්තිමේටම කියලා තියෙන හැමදාම කරන එක මේ වගේ දේවල් කරොත් ඔයාගේ account එක සස්පෙන්ඩ් කරනවා කියන එක. ඉතින් links කියන දේ හරි important. හරි විදිහට පාවිච්චි කරොත් මේ අද eBay items වලින් කියන එකේ ඇතුලේ ඉඳගෙන ඔයාට ඕන තරම් links දාගෙන කරන්න පුළුවන්. ඉතින් ඒක පාකට අවම කරගන්න. හැම එකටම දාන්න යන්න එපා. එතකොට එකකට ආව කියන්නේ items පහක් එයා දකිනවා කියන එක. ඉතින් ඒකෙන් හිතන්න one click 5 items he can watch. එයාට බලන්න පුළුවන්. ඉතින් එතෙන් එයාට බලනවා නම් පහකට නෙමෙයි තුනකට click දාගත්තත් අපිට views තමයි එන්නේ. views එන්න මම කියලා තියෙනවා traffic එක වැඩි වෙනවා. එතකොට eBay එකේ search result වලට යනවා. item එක සෙල්ලීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේවා දන්නෙත් නැතුව ඇති. ගොඩක් කට්ටිය ෆලෝ කරනවා කියලා මම ෆලෝ කරනත් ඇති මම නැහැ කියන්නේ. ඉතින් බහුතරයක් මේ නොදන්න කට්ටිය තමයි ඉන්නේ. ඒක මේ වගේ ඉන්ක්වයරිස් එන්නේ. ඉතින් කවුරු හරි කමන්නේ හරි විදිහට කරනවා නම් මේ ටික බලාගෙන ඒක තමයි විය යුත්තේ. right please do this wisely. මම ඒක තමයි කියන්න ඕන. අනිවාර්යයෙන් මේක wisely කරන්න. එතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරි ක්‍රමයට එක ගාලේ මංගේ කුරුළු 5-6 දෙනෙක් නෙලා ගන්න පුළුවන්. right එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. මේක චෝන කෙනෙක්ට එන්න පුළුවන්. අනිත් එක අපි Instagram page එකක් තියෙනවා, profile එකක් තියෙනවා අලුතෙන් epal_hub. ඒක මේ subscribe කර මේ ඒක follow කරන්න. තව තියෙනවා මේකේ link එක ඇති description එකේ ඒක බලන්න. මේකට related වෙන වීඩියෝ එකකුත් මම දාලා ඇති items try කරන ගොඩක් කට්ටිය අහන items මොනවද කරන්න කියලා items try කරන playlist එකක් දාන්න. ඒකත් බලන්න. right එහෙනම් ගිහිල්ලා එන්න stay home, stay safe, bring models to Sri Lanka. Happy selling.